අනිරුද්ධ මොකක්ද අහන්නේ? ර අකුරෙන් දුවෙකුට නමක් ඕන. ර. මේ රයන්නෙන් කෙල්ලුන්ගේ නම් අහලා ආ නෑ රමණි ඉන්නවනේ. රයන්නෙන් ඉන්නවා හරි අය. මොනවද තියෙන්නේ? රෙවිනි රෙවන්යා. අවුලක් නෑ ගැලපෙනවනේ කෙල්ලෙක්ට. ඔව් කේක් කෙනෙක් දාලා තියෙනවා 50ක් විතර. රත්ති, රත් නිකිනි, රනුදි, රනිල් කෙල්ලෙක්ට නමක් අහන්නේ රමිනි, රවිනි, රකනිලුජුනු. රකි තුලිනි. ඕකේ. රබිම් නෑ රබිම් රා සිනිහිසි. කවුද මූ නම් ඇත්තටම නම් දාන එකෙක්ද ඔය දැන්? දැන් ඒව නම් තමයි තියෙන්නේ කියව ගන්න බැරි නම් තියෙන්නේ දැන්. මූ දීපු 10න් නම් 10ක් විතර සෙට් වෙනවා. රමණි. මට ඒක මං කිව්වා වගේ මතකයි. ආ රශ්මි. ආ එපා නේද? රීලා කවුද බලේ 100ද? රෑබදු මුන් කෝච්චි වලට නම් දානවා නේද? රජ ගජ ලීලාවති. සුපිරි ඈ. අඩෝ ඒක ඩේවි එකට ගැලපෙනවා. රවට්ටලා රැවටුනි. සුපිරි නේ මචං. රට උන් රෙවුනි රත්ති විතර ඉන්නවා. රජිනි. අඩෝ ඒක සුපිරි ඈ. නේ ඇති නේ. රඹුටන් කියලා තියෙනවා. මුන් මුන් පළතුරු වලටත් නම් දානවා. රතිඤ්ඤා. බ්‍රදර් what? මේ ඇති ඇති යන් ඊළඟ.